රුපියල් 66000ක් වගේ බජට් එකකට complete full PC setup එකක්. Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම ඉතින් වෙල්කම් කියලා පිළිගන්න ඕන MD කම්පියුටර්ස් ආයතනයේට. ඉතින් අද අරන් එන්නේ අපේ ෆෑන්ස්ලා නැත්නම් low budget PC builds හොයාගෙන එන මාව හොයාගෙන එන අපේ ෆෑන්ස්ලාට ඔන්න සුපිරි PC build එකක් අරගෙන තමයි මේ අද ආවේ. ඉතින් හැමෝම full setup එකක් අරන් එන්න full setup එකක් අරන් එන්න කියලා ගොඩක් comments දානවා. ඉතින් අර අපි සාමාන්‍යයෙන් PC build එක විතරයි ගොඩක් වෙලාට අරන් ඉන්නේ PC එක විතරයි. ඉතින් ඔන්න අද මම හිතුවා මේ කමෙන්ට් වලට ගරු කීමක් වශයෙන් පිළිතුරු දීමක් වශයෙන් full setup එකක් අරගෙන. ඉතින් රුපියල් 66000ක් වගේ ඔන්න සාමාන්‍යයෙන් low price එකට low budget price එකකට අරගෙන ආව ඔයාලට ඔන්න complete setup එක නැත්නම් complete PC build එකක්. ඉතින් මෙතනදී අපි ගත්තොත් එහෙම PC එක ඒ වගේම complete PC එකක් ඒ වගේම monitor එක එතනින් එහාට ගියාම keyboard එක mouse එක ඒ කියන මේ set එකම ඔයාලට මෙන්න මේ රුපියල් 66000ක් වගේ බජට් එකකට තමයි අද අරගෙන ආවේ. ඉතින් මං ගාව තියෙනවා ඔන්න MD computers price list එකක්. ඉතින් රුපියල් 66900ක් වගේ price එකක් තමයි මේ build එකට යන්නේ. ඉතින් මේක මමම request කරපු build එකක්. ඒ කියන්නේ මමම මේක තනියෙන් කියන්නේ මම මගේ උවමනාවට create කරපු build එකක්. මොකද මේ ගොඩක් කට්ටිය ඔය ගානට full setup එකක් ඉල්ලන හින්දා. ඉතින් සමහර අය නම් සාමාන්‍යයෙන් මේ ගානට PC එකක් හදා ගන්නවා. සමහරලාට ලක්ෂ 1 2 3 4 PC විතරක් හදා ගන්න ඉන්නවා. ඉතින් සමහර අයට තියෙන සල්ලි ප්‍රශ්නත් එක්ක ඉතින් මේ වගේ ගානකට තමයි ගොඩක් වෙලාවට යාලා PC build එක විතරක් බලන්නේ. ඉතින් ඔයාලට ඕන නම් මේකේ දින මේ monitor mouse keyboard කෑලි අනම්මනන් ටික හලලා PC එක විතරක් ගන්නත් පුළුවන්. ඉතින් එතකොට සාමාන්‍යයෙන් මේක 50කට ඒ වගේ ගානකට ගන්නත් පුළුවන්. ඉතින් ඒක ඔයාගේ කැමැත්ත. ඔන්න full build එකම 66කට තමයි මේ අරන් එන්න හදන්නේ. ඉතින් මෙතනදී මම තීරණය කරේ i5 3rd එක යන්න. මොකද low budget build එකක් හදද්දී තියෙන හොඳම option එක තමයි i5 3rd. මොකද Core 4යි Thread 4යි එක්ක ලෝබ නැතුව ගන්න පුළුවන් හොඳ build එකක්. ඉතින් මගේ channel එකේ ඔය processor එකෙන් builds ගොඩක් කරලා ඇති. ඉතින් මේ තාමත් සාමාන්‍යයෙන් වැඩක් ගන්න පුළුවන් processor එකක් තමයි i5 3rd කියන්නේ. ඉතින් ඕක කවදා හරි මේ යන motherboard එකත් එක්ක බැලුවම i7 3rd වලට ඔයාලට ඕක අප්ග්‍රේඩ් කරගන්න හරි පුළුවන්. ඉතින් ස්ටොක් කූලර් එකත් එක්ක ගියා නම් තව රුපියල් 2000ක් විතර වගේ මේක අඩු කරගන්න තිබ්බා. නමුත් කෝකටත් හොඳයි කියලා මේ Cool Moon Glory 2 කූලර් එකත් එක්ක CPU කූලර් එකත් එක්ක යන්න තමයි මම තීරණය කරේ. මොකද ඉතින් කෝකටත් හොඳයිනේ. සාමාන්‍ය සමහර අයගේ room temperature වැඩි. ඉතින් රස්නේ දවස් තියෙනවා. ඔය වගේ ප්‍රශ්න තියෙනකොට PC එක heat වෙන්න පුළුවන්. ඉතින් ඒවටත් ලෑස්ති පිට තමයි මේ CPU කූලර් එක මම use කරන්න තීරණය කරේ. ඉතින් මේක motherboard එක විදිහට අපි H61 normal motherboard එකක් තමයි මේකට use කරන්නේ. ඉතින් හැමදාම ඔයගොල්ලෝ මගේ build බලනවා නම් දන්නවා. ඉතින් මේ motherboard එකේ specifications මොනවද කියලා. ඉතින් RAM slot දෙකක් විතරයි එන්නේ. ඉතින් SATA port 4ක් එන බොහොම සරල සුගම simple motherboard එකක් තමයි මේ H61 කියලා කියන්නේ. මේ වගේ budget build වලට කියාපු අපිට නැත්තුවම බැරි මේ motherboard එකක් තමයි. ඉතින් මේක තාමත් ගොඩක් අය පාවිච්චි කරනවා. ඉතින් ඔය ගොඩක් ගත්ත අපි ගත්තොත් companies නැත්නම් රජයේ ඔය ආයතන
අපි ගත්තොත් පොලිසිය හමුදා ඔය වගේ ආයතන වලටත් මේ වගේ මැෂින් සමහරලාට 20 25 අරගෙන වෙලාවල් තියෙනවා VGA මුකුත් නැතුව Wi-Fi third එකයි H61 motherboard එකයි කේසින් එකක් ඔය පොඩි මේ වගේ ලොකු කේසින්ස් නෙමෙයි මේ සාමාන්‍යයෙන් පොඩි කළු කේසින් එකයි රුපියල් 30000කට විතර හදාගෙන යනවා. ඉතින් තාමත් මේවා ගොඩක් යූස් වෙනවා. ඉතින් මේ වයින් ඔය මේ Word වගේ දේවල් එතකොට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් VGA එකක් දැම්මම ගේමින් වලටත් හොඳයි. එඩිටිං වලටත් හොඳයි. ඉතින් ඊළඟට මේකේ RAM එක විදිහට අපි එක RAM එකක් විතරයි යූස් කරන්නේ. මෙතනදී DDR3 8GB 1600 MHz සිංගල් RAM එකක් අපි මෙතනදී යූස් කරනවා. ඔයාලට අවශ්‍ය නම් වෙනම සල්ලි වියදම් කරලා ඉතින් බජට් එක තියෙනවා නම් 2 මේක RAM දෙකක් බාටපත් කරගන්න පුළුවන්. ඉතින් 4GB RAM නම් යූස් කරන්න එක එච්චර සාර්ථක නැහැ. මොකද Windows 10 ගැහුවයින් පස්සේ ඕකටම අදිනවනේ ගොඩක් RAM එක Google Chrome එකක් දෙකක් එහෙන් මෙහෙන් ඕපන් කරගත්තාම RAM එකට BS. ඉතින් ඒ නිසා 8GB RAM එකක් මොන ලෝභ නැතුව මේ බිල්ඩ් එකට දාලා තියෙන්නේ. graphic card එක විදිහට මම හද තෝරගෙන තියන්නේ GTX 750. ඉතින් GTX 750 1GB graphic card එකක් තමයි යොදාගෙන තියෙන්නේ. ඉතින් දැන් 550ම දාලා එපා වෙලානේ තියෙන්නේ. ඒ නිසා ඔන්න 750 card එකක් දැම්මා. සාමාන්‍යයෙන් මේකේ TI එක ඒ කියන්නේ 2GB එකක් එනවා. ඒක නම් superior graphic card එක ටිකක් ගාන වැඩි. මේක ඉතින් 1GB එක. ඉතින් මේ build එකට GTX 750 1GB card එක තමයි DDR5 1GB card එක තමයි අපි යූස් කරන්නේ. ඉතින් ඔය පරණ ගේම්ස් ගොඩාක් ප්ලේ කරන්න පුළුවන් මේකෙන්. Assassin's Creed Origin, එතකොට ඔය Black Flag Battlefield 4 එක, එතකොට Call of Duty සාමාන්‍යයෙන් Ghost එකටත් Ghost පුළුවන්, Advanced Warfare එක පුළුවන්. ඔය වගේ ගේම්ස් ගොඩක් මේකෙන් ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් මම මේ කිව්වේ අර අපේ දිවා අග තියෙන ගේම්ස් විතරයි. හරිද? නැත්නම් තව ගේම්ස් තියෙනවා. හරිද? ඉතින් මේ ඔය වගේ ගේම්ස් ගොඩාක් ප්ලේ කරගැනීමේ හැකියාව තියෙනවා. රිකඩ් 19ත් ගහගන්න පුළුවන් මේක නම්. හොඳටම පුළුවන් ප්‍රශ්නයක් එන්නේ. 24 22 බෑ 19 පුළුවන්. මම ඔය අර එහෙම යන ගේම්ස් ටිකක් කිව්වේ. ඉතින් ඒ වගේ පොඩි වැඩවලට හොඳ ග්‍රැෆික් කාඩ් එකක් විතර මේ 750 කාඩ් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේකට සප්ලයි එක විදිහට ඔන්න 500 වෝට් එකක් දැම්මා. ඒකත් PowerX brand එකෙන් දැම්මේ. ඉතින් 500 වෝට් සප්ලයි එකක් මේකට නම් ප්‍රමාණවත්. සාමාන්‍යයෙන් GTX 660 වගේ වෙනකල් ඒ වගේ වලට ප්‍රමාණවත්. සාමාන්‍යයෙන් ඔයාට මේ සිස්ටම් එකට GTX 970 4GB වගේ වෙනකල් VGA ගහන්න. ඒ කියන්නේ උඩරිම 4GB VGA වෙනකල් පාවිච්චි කරන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. ඕනම 4GB VGA RS 570. ඉතින් ඔය වගේ අප්ග්‍රේඩ් වලට යන්න පුළුවන්. ඉතින් බිල්ඩ් එක කරගෙන කවදා හරි. ඉතින් ඊළඟට ස්ටෝරේජ් විතර නම් Samsung 120GB ඒ කියන්නේ SATA SSD එකක් තමයි යූස් කරන්නේ. ඔයාලට බජට් තියෙනවා නම් පුළුවන් 500GB වගේ හાર્ඩ් එකකට යන්න. ඉතින් ඒක ඔයාගේ බජට් එකත් එක්ක තමයි තීරණය වෙන්නේ. ඊළඟට අපි ගත්තොත් එහෙම මේකේ කේසින් එක විදියට මම මේක ටිකක් වෙනස් කේසින් එකක් යොදාගත්තේ ARM Garden Aquarian Gaming PC එක. ඉතින් ARM Garden Aquarian අපි කරේ අර පොඩි මාළු ටැංකිය වගේ ලුක් එකක් තියෙන පොඩි කේසින් එකක් ARM Garden brand එකේ Aquarian Gaming කේසින් එක. ඉතින් මේකේ ෆෑන්ස් මොකුත් ඉන්ක්ලූඩ් වෙන්නේ නැහැනේ. හැබැයි ඔයාලට උඩ තියෙනවා ෆ්‍රන්ට් එකේ කියන්නේ টොප් එකේ 120mm වගේ ෆෑන්ස් දෙකක්. නැත්තම් ලික්විඩ් කූල් එකකටත් පොඩි ඉඩ තියලා තියෙනවා 120mm 240mm වෙනකල්. මෙතනදී බෑක් එකට අපි 120mm ෆෑන් එකක් වෙනම යූස් කරනවා. Cool Moon brand එකේ LED 120mm cooling ෆෑන් එකක් යූස් කරනවා. වෙනම cooling option එකක් විදියට. ඉතින් සාමාන්‍ය රුපියල් 1500ක් 1400ක් වගේ ගානකට මේකක් ඔයාලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ මේ මොන්ඩ් එක විදියට මම යූස් කරනවා Dell 22 inch මොනිටර් එකක්. මේක IPS මොනිටර් එකක්. ෆ්‍රේම්ලස් නම් නෙමෙයි. මේක 60Hz IPS මොනිටර් එකක් Dell brand එකේ 22 inch. ඉතින් මේ මොනිටර් එකත් එක්ක තමයි අපි මේ බිල්ඩ් එක යන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අඟල් 19 20 වගේ මොනිටරයක් දැම්මම තව ගාන අඩු කරන් තිබුණා. නමුත් එක පාර ටිකක් හොඳ මොනිටරයක් කෝකට සෙට් වෙන එකක් මට දාන්න තුන. ඒ නිසා තමයි කෙලින්ම 22 inch එකක් දාලා දැම්මේ. නැත්නම් මේ graphic card එකත් එක්ක 1080p support කරන මොනිටරයක් 1080p resolution මොනිටරයක් යන්න නැති එක හොඳයි. 900p වගේ කියන්නේ ඔය මේ ඒ resolution එකට අඩු resolution එකක් යනවා නම් හොඳයි. මොකද මේ කාඩ් එකෙන් 1080p competitive එකක් gaming experience එකක් ගන්න අමාරුයි. ඒ නිසා පොඩ්ඩක් අර අප්ග්‍රේඩ් එකක් ගැන හිතන හින්දා මොකද මම කියවනේ graphic card එකක් වඩා අප්ග්‍රේඩ් කරගන්න. එතකොට මේක මොනිටරය වටිනවා. ඒ නිසා තමයි එකපාරම IPS මොනිටරයක්ම දැම්මේ. පොඩ්ඩක් ගාන වැඩි වුණාට චුට්ටක් වැඩේ quality හින්දා.
ඉතින් ඊළඟට මම යූස් කරා මේ බ්‍රෑන්ඩ් මේ JDL බ්‍රෑන්ඩ් එකෙන් මේකට keyboard mouse දෙකක් මම මේ බිල් එක වගේ අතේ තියෙන්නේ. මේකෙදි මම යූස් කරන්නේ JDL GM830 gaming mouse එක සහ JDL K510 gaming backlight keyboard එක. සාමාන්‍යයෙන් keyboard එකකිනුයි මේ mouse එකකිනුයි වෙන වැඩේ මේ දෙකෙන් වෙනවා. light පැත්තකින් තිබූ කල වෙන්න ඕන වැඩේ වෙනවා. ඒ නිසා ටිකක් low budget යන series එකක් තමයි මම යූස් කරලා තියෙන්නේ. ඉතින් මෙතනදී ඔන්න රුපියල් 66900ක වගේ මුදලක් තමයි මේකට සම්පූර්ණයෙන්ම වැය වෙන්නේ. ඉතින් ඒ මුදල ඇතුලේ හොඳ performance තියෙන PC එකක් මේකෙදි මම හදලා තියෙනවා. ඉතින් ඔයාලට තමයි choice එක තියෙන්නේ මේක තව upgrade කර හදන්න නැත්නම් තව කැලේ අඩු කරලා හදන්න. ඉතින් අපි බලමු මේක assemble කරලා Windows දාලා game play එකක් අරගෙන.